Yeah, Lil Rome. චතුර බීට් එක දියා. එල අසා උඹ ගනි. එකෙන්ම. හමන සුළඟේ අමන සින්දුවකට වැටෙයි බින්දු බින්දු. රැපට බැහැපු දේශ බන්දු කිව්වා අපිට සාදු සාදු. ගමට බැහැපු කමට දෙමට ගොඩදි ඇහුණ හඬට හොඳට හැඩට වැඩට ඇඳලා කෙල්ලෝ පත්වන කොට කොටට. දෙමට ගොඩට බායි කිව්වා පුංචි රෝමේ සැරට. අපිට අපේ වැල්ල තමයි හුත්තෝ සැපත් තියෙන එම්මට. කියන්න එපා අපිට හරුප වයසට යයි උඹලා තරුණ බලපං පුංචි රෝමේ තරම තරුණ කමට උඹලා කරුම රෝමේ දුන්න රැපක් ඔන්න ඇති උනාද දුකක්. උඹට ඕන පුකක් හුත්තෝ අපිට ප්‍රීති වෙසක්. විවාදේ තමයි ඕනේ හුත් ඒකයි අපේ කලාව. සුපිරි කොල්ලෝ බැහැලා ඉද්දි පොඩි පොඩි උන් ඇයි හරහට කන්න බොන්න දෙන්නම් අපි සැරෙන් එකෙන් දෙකෙන්. බුල ගහගෙන මොකටද බං අඬන්නේ උඹ හොරෙන්. බලපන් පුංචි රෝමේ හුත්තෝ අඩියෙන් අඩිය ලෙසන්ස්. නිගම්බෝ කොල්ලෝ බැහැලා ඉන්න කරන්න රෙප්‍රසන්ට්. මේවා පුංචි රෝමේ මෙතඩ්ස් තොපි වහපල්ලා කැසට්. අපේ කට වහන්න හුත්තෝ තොපිට ගහන්න වෙයි ගැසට්. අපි කළේ නෑ සෙක්ස් ඇරෙස්ට් ඔය තිබ්බට ලොකු පෙරට්. අපේ කට වහන්න හුත්තෝ තොපිට ගහන්න වෙයි ගැසට්. මේවා පුංචි රෝමේ මෙතඩ්ස් තොපි වහපල්ලා කැසට්. අපේ කට වහන්න හුත්තෝ තොපිට ගහන්න වෙයි ගැසට්. ඔය තිබ්බට ලොකු පෙරට්. අපි කළේ නෑ සෙක්ස් ඇරෙස්ට් අපේ කට වහන්න හුත්තෝ තොපිට ගහන්න වෙයි ගැසට්. වැල්ලට අදිරි වෙන්නේ මං පදිරි කියන්නේ වචන සුපිරි සුපිරි යකුන්ට දුවන්න කියන්නේ පරිදි වචන දෙන්නවා කැරකි කැරකි. ඉහළ උන්ගේ කල්ලි වල්ලි අපි ළඟ නෑ සල්ලි මල්ලි. පුංචි රෝමේ වැල්ලේ බැල්ලි අල්ලයි බං උන්ගේ ජල්ලි. ජල්ලිය ළඟ ගහන බල්ඩි ගස්සපු හැටි කියයි කලටි. පුපුරන කොට බැරල් මල්ටි වස්සෝ දාපි පට්ටි. පුංචි රෝමේ අපිද කපටි රැපට බෑපු උඹලා ලපටි. කැඩුවට අපි දලු නාරටි කැරි වැඩ නෑ ඒ අපේ හැටි. කේලම් නෑ බං මාගේ සෙල්ලම් ගෙරවිලි නෑ උඹ වාගේ. උඹේ ගෑණි දනී මගේ මහගේ බිම දාගෙන මං ගේ මැද සාලේ. දැක්කා ගෙදර පරාලේ ඇතුලේ ගැහුවේ නෑ මං පොඩි කාලේ. දැක්කුවා මං බර බාගේ බාගේ කාලේ ඇන දන්නව රාලේ. ගින්නක් නම් නිමන්න ගේමක්ම නෑ මට වන්නම් නම් නටන්න දන්නෙම නෑ මම. කකුල් දාලා නම් වටන්න නම් බෑ මාව බොරුවට රැඟුවට වැඩක්ම නෑ. උඹ පාපි කියලා ආපු මඩුව තෝ ගහපු බඩුව කැඩිච්ච බඩුවේද හොයන්නේ අඩුව. දන්නේ නැති එවුන්ට මොකටද කඩුව ගත්තොත් තෝ මගේ ඊළඟ නඩුව. රෝමේ මෙතඩ්ස් තොපි වහපල්ලා කැසට්. අපේ කට වහන්න හුත්තෝ තොපිට ගහන්න වෙයි ගැසට්. අපි කළේ නෑ සෙක්ස් ඇරෙස්ට් ඔය තිබ්බට ලොකු පෙරට්. අපේ කට වහන්න හුත්තෝ තොපිට ගහන්න වෙයි ගැසට්. මේවා පුංචි රෝමේ මෙතඩ්ස් තොපි වහපල්ලා කැසට්. අපේ කට වහන්න හුත්තෝ තොපිට ගහන්න වෙයි ගැසට්. ඔය තිබ්බට ලොකු පෙරට්. අපි කළේ නෑ සෙක්ස් ඇරෙස්ට් අපේ කට වහන්න හුත්තෝ තොපිට ගහන්න වෙයි ගැසට්. පොලි මොකද මේ? Benja got the sauce, bitch. කරුමිටි බුදුම බල්ලෙක් බං මූ. මොක්කුද බං මුන්? ඔයි උඹේ රැප් තේරුම නෑ පුත හැප්පුණොත් අපි එක බේරුම නෑ අවධානෙද ඉල්ලන්නේ තේරුම නෑ හැම ගහනවා බේරෙන්න කාටවත් බෑ කොපි කලාව කනවඩු කේක් වගේ ඇයි ළමිස්සි හැසිරෙන්නේ ඩේට් වගේ බොරු ෂෝ එක ගැහුවට ෆේක් වගේ අපේ වදන් පොඩි උන්ට බේත් වගේ රැලක් එක්ක නරි කට ගායි මං සිංහයා තනියෙන් තොට ගායි හෙට පස්සියක් වගේ මගේ අත කයි මොන කැරියර් අපි ළඟ දන ගායි අපි කාලා බීලා සැප දාන් ඉන්නේ ඇයි අනුන්ගේ දෙට හොට දාන් ඉන්නේ නරි සිංහයෝ වෙන්නයි බලන් ඉන්නේ රැල්ලට තමයි තොපි මේ ගහන් එන්නේ. සෙල්ලමෙක් හොඳට රඟන්නේ තොව ඔළුවෙන් අල්ලලා නවන්නේ. තොගේ සිඟිදි පදම තොට කවන්නේ මලි තොව වටේටම දීලානේ කියවන්නේ. ඇයි කියන්නේ බන තොපි කියන්නේ බොරු තොපි රැපර්ස්ලා නෙමෙයි බං ලෝකෙට හොරු. මම මවන්නේ රැප් වලින් අමුතු තනු මේ වෙරොනා මලින්නේ චරිත ගරු. කිව්වට රැප් ගැලපෙන්නේ නැහැ පද මම තියෙනවා වෙඩි වගේ වද යන්නේ කඩමලි. උඹලට මෙව තේරෙන්නේ නැහැ අපි කොල්ලෝ තොපි වගේ වටේටම දෙන්නේ නැහැ. මං කපන්නේ තොව බං මුලින්ම අල්ලලා පාට පාට රෙදි යවන්නේ බසලා නාපොලි නංගිලා කොන්නය කොඹලා සිංහල දෙමළ කවුද මේ සොක්කලා. Continuo, mi sembri un biscottino, ah. Stai a Napoli, giochi coi diavoli, cerco nel cestino. Non è che mi faccio figo, attento fra quando arriva. Levati dal cazzo che non sono sazio. Meglio che cambi il giro prima che non è che alzi pesi pesi. Il mio amico dice esci esci, i tuoi amici sono lesi lesi. Un batamame pette vesi vesi. Non è che alzi pesi pesi. Il mio amico dice esci esci, i tuoi amici sono lesi lesi. Un batamame pette vesi vesi. රාස් වලින් ලොරි ටෝක් දෙනවා. උන් දන්නේ නෑ සමාජේ ජෝක් එනවා. මෙහෙ ගෝත්‍රය හැසිරීමෙන් නෝට් එනවා. අපි ඇහැක් ගැහුවත් ඉබේ ටෝක් එනවා. පොඩි කෑල්ලක් ගහලා ඒ දර්ශනේ. මුන් පඩයක් කැරියත් වර්ජනේ. දැන් ලොන්තේව මරටම තර්ජනේ. ඇයි හිවලේ දාන්නේ සිංහ ගර්ජනේ. ක්ලීන් සයිට් මුගේ MP pocket. අපි හවසට උඩ 500 රොකට්. හැබ බවුන්ස් වෙන්නේ අපි දාලා සොකට්. වර මගේ ගානේ දෙන්නේ හැමදාම ටිකට්. ආ කරන්න විශ්වාස එකෙක්වත්. මේ රෝමෙට උඩ නෑ කපාකෙක්වත්. මං ගණන් ගන්න ඇඩු මොකෙක්වත්. ආලෝකය ළඟ ඉන්න යකෙක්වත්. අයියෝ පව් බං උඹලා පව් නහපෝලි නාපෝලි ලොකුද? යද්දි තනි වෙලා. මහින්දට බයිනවා, හයිවේ කියනවා, ගෝඨාභයට බයිනවා, පන්දා ගන්නවා. අනේ අපිට බයිනවා, අපිත් එක්කම ඉන්නවා, කනවා කයින්නවා, පාන් කනවා, බීඩි බොනවා. ආ yeah. Lil Rome. Yeah. Rome. ආ. විසිල් විතරයි බල්ටි නෑනේ කට්ට වගේ වලං. අතේ ගහන පරවින්වත් අපි හිටිය බලන්. රැපට සද්දෙ දැම්මොත් යන්න වෙන්නේ ලේ හලං. අපි ගහද්දි කන්දු පිටින් උඹලා ගැහුවේ කලං. අහස කළු කරන හැම වෙලේම නෑ වැස්සේ. සමපෝෂ ලෝකලේට වික්කේ අපි අස්සේ. බොම්බ ගහලා හුරුයි බ්‍රෝ නෑනේ අපි කැස්සේ. ඉපදුනත් වැඩක් නැතුව ඇවිද්දේ මට පස්සේ. බර ගාගෙන හෙව්වත් හාවා හොයන්නේ ඇයි හඳේ නැති. සල්ලි තියෙනකන් හාවා උඹයි පස්සේ තොටත් හදි. පෙති ගහගෙන කසන්නේ මුන් දැලඹු වගේ රටේ නැති. කොහේ ගියත් ඇම්බරෙන්නේ නෑ ඒකයි හුඩ් එකේ හැටි. උඹලා හොරෙන් රැස් වෙනවා පල්ලි යද්දි මස් කනවා. ගහට ගහක් එකට තියලා මොරටුවේදි මං අස්සනවා. එතකොට මගේ වස් යනවා ගොඩක් එවුන් ගස් යනවා. රට පටලලා අහු වුණොත් ගල බන්දලා බස්සනවා. රට වටේම කාටත් වැඩිය අපි ගන්නෙ ෆන්නේ. මාළු රස්සාව හින්දා තමයි අතට හුරු මන්නේ. 9mm කියන්නේ අත ගාන ගන්නෙ. වද දුන්නොත් තමයි වැඩිය මරලා හංගන්නේ. මේ රැප් පහදි කැරකේ නම් 214 වරක් අපි රැප් දෙන්නම් කහිනවා හුත්තෝ රටටම බරක්. පෙති ගහලා ලෙලි ගහලා කැරියෝ දාගෙන උරේක මීගමුව හලාවත මාගම්පුරේට උන වැරදි වලට දෙන්නේ මූණ වෙන්න අට කයිවාරු වැඩි උන්ගේ තලනවා කට. වඳුරු සිරිත අත ගෑම කපනවා අත. බලු වැඩ කැරි වැඩ දිරවන්නේ මට. ඉන්න දීපන් පාඩුවේ මේ හදන්න එපා ගැලපෙන්න. ගෝත පැටව් කැරියෝ උඹලව බෑ නලවන්න නවතින්න පුළුවන් මේ සෙල්ලමේ බෑ පැලවෙන්න. අධි ආරක්ෂිත කලාපයක් කරුණාවෙන් සලකන්න. Yeah. ඉවර නෑ ඉවර නෑ ඉවර නෑ. තව තියෙනවා තව තියෙනවා තව තියෙනවා. තව තියෙනවා අනිත් පැත්ත අනිත් පැත්ත Lil Rome. තැටිය ඉවරයි අනිත් පැත්ත දාන්න. මේ රැප් ලිව්වේ කල්පනාවෙන් ඇඟිලි ගැන ගැන අන්තර්ගතේ බල්ල බල්ලා කියලා තියෙන්නේ අපි ගැන. අපි ලිව්වේ ජීවිතේ උපරිම මැනගෙන පලයලා ගමන තොපි අනාගතේ දැනගෙන. රවයි මූණ රවයි අත ගාලා වහ කවයි සුදු වටේ ගියොත් ඉතුරු වෙන්නේ දුකයි පුක තමයි කාපන් පානුයි ලුකයි. උඹලා දන්නේ තාම ටිකයි ගහපන් බ්‍රැකට් ස්පින් බේබි වඩන් ලෙස්බින්. මඩිය බරයි නම් හොද්ද පුරයි රෑ අඩිය තිබ්බොතින් බල්ල පුරයි මේ මල්ල බරයි රැප් කන්ද ළඟයි මුන් සල්ලි වලට දැන් බල්ල මරයි. හක්කට තියපන් තරක්කේ එක කොලයක් පැන්නොත් කරත්තේ මේ ළමයාට පෙන්නලා අනන්තේ අපි බයිද්දි බොලාට කලන්තේ. මේකයි මගුල් ගෙවල් වගේ ඇවිල්ලා අපේ උන්ට හිර ගෙවල් පෙරිය මුල්ල හන්දියේ වෙඩි තියලා ගියේ මහ දවල් කෙටි කතා උඹේ මම ලිව්වේ මචං නවල් පෙති කපලා ගිය දාට පාරේ ගහපන් හබල් මම නං කිඹුලා උඹ තමයි මල්ලි දණ්ඩියා පුංචි කලේක උඹ පකේ චණ්ඩියා සමාජේ දරුණුයි තේරුම් ගනින් මල්ලියා අහක යන ජංගි දං වෙන්න එපා නංගියා. පාසල් කාලේ සරම කඩු හරම කුණු හරප කඩන් සරම කරපු තරම දේව වරම හතුර පරම කෙව්ව කර්ම තමයි මරුම තරුණ කෙල්ලෝ කෑවා පලම. දෙන්නේ හුත්තෝ හෙල්ලෙන්න සෙල්ලමේ මං බරම. මාස්ටර් ප්ලෑන් සුදු වෑන් පෙති පං එක ජෑම් හැංගිලා සුපර්මෑන් නෙද්දි කල්ලි කඩන් වෑන්. Gangster rap USA SL rap ගේ අස්සේ ට්‍රැප් කිය කිය හුකණ්ඩ හදනවා ගොන් කැරියෙක් ඒ අස්සේ. රැප්. පුලේ තියලා ලෙල්ලි ගහන්නේ මමනේ. යක්ෂ භූත දමනේ බඩ හෙල්ලේ දියන්නේ වමනේ. හුඩ් එක තදනේ හුත්තෝ මීගමුව ගමනේ. ඉන්ජරියක් ආවොත් කියපන් අපෙන් තමයි සරනේ. යන්නේ බස් එකේ සතයක් නෑ අත් දෙකේ. අත හෝදලා හොද්ද කාලා රීලා යන්නේ බත් එකේ. බඳිනවා ගස් දෙකේ පොට ගිහිලාද ඇස් දෙකේ. අම්මෝට තියලා පාර දිගේ කපනවා තෝගේ අෂ්ටකේ. Yeah. පටන් ගත්තා යන්න ගමනක් මම දුෂ්කර පාර එක. වැඩ වැඩ බැන්දත් අදාළ නෑ උඹ අවජාතක. කඩු මන්න අරන් වරෙන් ගේමට ගේම මූණට. ටිකට් ගත්තේ රොකට් එකට යන්න හඳ ගාවට. මත්කුඩු පස්සෙන් පන්නන්නේ නෑ මේක අපිට සැපයි. හඳනක පාටි හැමදාම තිබ්බ තොප්පි ගැන දුකයි. බෝඩර් මත් කුඩු නවතින්න වන්න මරු. නැත්තම් කොල්ලනේ උඹලගේ ජීවිතේත් මරණයට ළඟයි. කියද්දි වෙවුලයි ඇඟේ ඉන්න සතා. ඇටයි නටුයි ළඟින් තියන් ඔතල ගත්ත පැටා. පැටා කටේ තියන් තැටිය විසි කර අපේ අසක් ලැපක් දීලා සැපක් ගාලා උඩට ගත්තේ ඕයි බොසා. කවුද චෙන් පන්නන් ඉන්නේ සින් එක මැද්දේ? වැඩ දැම්මත් අදාළ නෑ අයින් වෙන්නයි වෙන්නේ. ඇඟිලි ගණන් කරන් ඉන්න පරි රෝල් වෙන්න යන්නේ. යකෝ තොපිලා තාම ටොපි වෙබත් සින් එකේ ඉන්නේ. අසත් එක්ක බෝඩරේ අපි බෑලා ඉන්නේ මීටරෙන්. එකට ඉඳලා කපන උන්ව අයින් කළා ආසනේ. තවම නවන් ඉන්නේ බොසා ටී-ෂර්ට් එක දාර. ආ මලාට නෑ තවම තියලා දෙවියෝ ළඟවත් බාර. හතුරු කමට මිතුරු වෙන්න උඹ හිතුවා අර ලදුරු පුතා සොඳුරු කතා නෙමෙයි මේවා අපේ රියල් කතා. ඔව් තොපිලා තාම පැටව් වරෙන් බලා ගන්න ආර් එකම ලේඩ දුවන්නේ අපේ කාගේ කාගේ නාරේ. චරිත තුනෙන් මතු වුණා අපේ බෝඩර් ගැන විස්තර. දෙයියෝ තමයි දන්නේ හැබැයි එව්වට නම් උත්තර. හැදෙන එක හැදුන හැබැයි නැහැදෙන එක වැටුණා. උස්ස ගන්න බැරුව නෙමෙයි මමත් අහක හැරුණා. ගමන මේක මගේ අහගනි පුතේ. පෙති කුඩු ගහගෙන උඹලා ඉන්නේ මතේ. අපි රැප් අහද්දි මොකද උඹලාට ගොත්තේ? පල්ල පල්ල සිපි කෑලි අනේ අනේ හුක්කේ. ගමන මේක මගේ අහගනි පුතේ. පෙති කුඩු ගහගෙන උඹලා ඉන්නේ මතේ. අපි රැප් අහද්දි මොකද උඹලාට ගොත්තේ? පල්ල පල්ල සිපි කෑලි අනේ අනේ හුක්කේ. තිබ්බේ අඩි තුනක් හිතට වදින වචන බෙදලා යන්න. කපලා කොටලා වර්තමාන ගැන එපා උඹලා පටල ගන්න. NMB රැක්ස කිව්වා යක්කු දන ගහපු එකේ. රපට බැනලා කොල්ලෝ උඹලා වෙන්න එපා දෙකේ. සාමෙ ඉන්න තමයි කොල්ලෝ හිතන් ඉන්නේ. ටයිගර් රැක්ස ගලප ගත්ත සරපද නුඹේ කනපද වෙන දෙන්නේ. හැංගි හැංගි නොයන හින්දා තමයි සාමෙ දන්නේ. තිබ්බ පිම්ම පැනලා තමයි මම ආපහු එන්නේ. බෝඩරේට බහිද්දි සරපතන් එන්නේ තිත්තටයි. රැප් නම්බර 4 ගලප ගලප ගැව්වේ එහෙමයි. නෙක්ස්ට් ට්‍රැක් එකට සෙට් වෙලා ලිල් රොමේ ඉන්නේ. ටීම් දෙකක වදම් පදම් වෙන්න කනට දෙන්නේ. කේජි ගහලා නෙමේ කොල්ලෝ රැප් කරන්නේ. ටයිගර් හිතලා ඇත්ත බදන් ලිව්වේ සැපක් රැපට ගන්න කියලා. පත්තර පිටුවල තරුවක් වෙන්න ඕනේ නෑ බං මට හිල්ලුණ ඔරුවක් යන බලු බලන් ඉද්දි එක්කොට. රැප් කිව්වම නෑ හති හිතට දැනෙන කෙම්ම ගති. තිත්ත ඇත්ත වදන් දෙද්දි තමයි කිව්වේ කවි. දෙපා තිනෑ එක ගමන යන්න ලග්නේ හරි. සිංහල රැපට බැස්සම මත් ඒක පට ගති. ගමේ පුංචි පාසලේ මම හැදියා පන් ඉගෙන ගත්තේ මුලදි ඉඳන් මත් කුඩු පෙති අතේ දුරින් තියාගත්තේ. දුප්පත්කම වැඩි හින්දායි සමාජය ගැන කියලා දෙන්නේ. හැදෙන එක හැතියන් නෝ හැදෙන එක මැරියන්. ගමන මේක මගේ අහගනි පුතේ. පෙති කුඩු ගහගෙන උඹලා ඉන්නේ මතේ. අපි රැප් අහද්දි මොකද උඹලාට ගොත්තේ? පල්ල පල්ල සිපි කෑලි අනේ අනේ හුක්කේ. ගමන මේක මගේ අහගනි පුතේ. පෙති කුඩු ගහගෙන උඹලා ඉන්නේ මතේ. අපි රැප් අහද්දි මොකද උඹලාට ගොත්තේ? පල්ල පල්ල සිපි කෑලි අනේ අනේ හුක්කේ. Hey, hey. This is Infinity Hey, Remix. hey. ජීවිතේ මාර හොඳට තේරුම් අරන් ඉන්නේ නපුරු කාසි හිත පාරේ මර්සි ලෝකේ ජීවත් වෙන්නේ. අවංකකමට මිනිස්සු හොරෙන් හිනා වෙන්නේ. නිහතමානී වෙද්දි ගොඩක් එවුන් කරේ යන්න එන්නේ. කඳු නැගට වඩා වේගෙන් බහින්නේ පල්ලම්. පුරුදු වෙන්න දෙයක් නෑ මං කොහොමද දන්න පාරේ සෙල්ලම් සෙල්ලම්. මට කොහෙත් එකයි කොහෙත් එකයි. උලත් එකයි පිලත් එකයි ඇතත් එකයි නැතත් එකයි. රාමුවෙන් පිට රාමුවෙන් තිබුණත් ඉඩ කොටන්නේ තමන්ගෙන්ම උන්ට කියලා දන්නේ පොරොවේ මිට. බැඳීම් වලින් ඈත් වෙන්න ඕනේ මෙල්ල නෑනේ හිත. පාර වැරදුනත් ඉඳ හිට. ජීවන ගමන මේ සංසාරේ සමදානේ සැතපේවා පැතුම් මරදානේ. හා මේ ගෙවෙන ජීවිතේ හිතන තරම් සුන්දර නෑ දකින තරම් ලස්සන නෑ මේ ජීවිත ගමන ජීවිත ගමන ගලාගෙන යන්නේ තනුවක් වගේ මේ ජීවිත ගමන ජීවිත ගමන ගමනාන්තයක් නොදැන යන ගමන මේ ජීවිත ගමන ජීවිත ගමන ගලාගෙන යන්නේ තනුවක් වගේ මේ ජීවිත ගමන ජීවිත ගමන. ගමනාන්තයක් නොදැන යන ගමන මේ. අවංක වෙන්න යෝනේ මුලින්ම තමන්ට තමා කළාට උදව් අවසානයේට තමන්ට තමා රැවලේ දවලේ වැටෙන වරදට වග කියන්න වෙන කවුරුවත් නෙවෙයිනේ තමන්ම තමා. ආයෙ නෑ කරන්නේ නම් කරපු පව් පරණ හිතම්පා වෙන්න පුවතේ පුතුන් විසි මව් මරණ විභාගේ නම් ජීවිතේ සල්ලි පැනයි බව් වරණ නැගිටොත් මිස දැන් මේ ලොවෙත් පතන්නේ හවුවරණ දෙපැත්ත කෙසේද කිව නොහැකි මැද්දකින් වැදගත් වයස නෙමෙයි ලැබපු අත්දැකීම් නොදැන තතු එපා කවදාවත් මිනිහෙක්ව මනින්න නොකරපු වැරැද්දකින් දෙමව්පියන් විතරයි මං දැක්ක දෙයෝ විශ්වේ හොඳ යාළුවෝ තරු වගේ කළුවරේ දිස්වේ ඉපදීමයි මරණය අතර මැදත් හිස්වේ සල්ලි පස්සෙන් දිව්ව ලොවෙත් මනුස්සකම ඉස්වේ. ජීවිත ගමන ගලාගෙන යන්නේ තනුවක් වගේ මේ ජීවිත ගමන ගමනාන්තයක් නොදැන යන ගමන මේ ජීවිත ගමන ගලාගෙන යන්නේ තනුවක් වගේ මේ ජීවිත ගමන. This is Infinity Remix. ගමනාන්තයක් නොදැන යන ගමන මේ. ජීවිතේ හමායයි විටෙක මද පවනසේ විටෙක කලඹයි සුළි කුණාටු හමනසේ හිතෙන දේවල් හිතේ මැවුන දිව්‍ය භවනසේ හිතුව දේවල් ඉටු වෙන්නේ හිත පතනසේ වෙනස් නොවේ නම් දෙයක් ඒ වෙනස් වීමම වේ මනසේ හැසිරෙන මිසි දොටු විවර වේ නිදහසේ රසේ දැන් ඒ කතා කළොත් නිදහසේ හිතසේ කුණු තියන් ඉන්න එපා නොමියනසේ ආපන් කියන දේ හරිනම් කවුරු කිව්වා සත්‍ය දිනන දේ මුලාව දලු ලිව්වා ධර්මේ වැටහෙන්නේ නෑ පෙර පමණින් සිවුර කර්මේ වැරදෙන්නේ නෑ දරු පමණින් කිරුළක් ඒ හින්දා දන්නම දෙන්නේ කොයි තරම් රින්න තිබුණත් මේ ධර්ම දාන්න පාරමිතාවන් පිරුමක් නැති වුණත් චරිතේ වගේ සිදුහත් කන කැස් බැව දකි අස තුලින් සිදුරක්. Yeah. 44 Music, Black Talk Bone, Murder Talk. We keep it real. Kalia. සද්ද වැඩි කරගන්න. පෙරියම් වලට පිළියන්න. තවරන්නට මාල කරේ මං සෙව් කැකුලිය බැද්ද ගමේ මම එන්නේ පස්ස දොරෙන් ඇයි බලන්නේ ඔබ ඉස්සරහෙන් හින වෙලා මට දාන ඔබ වේගල් කට ඇරියොත් කිව්වේ ඔබ කේලම් හොඳ බැඳ චීනෙන් නම් කොඬේ නෑ එක හින්ද තොට මව අඳවන්න බෑ. සෙල්ෆි රැප් නැත මම නිදහස් අර දිග පළල කියලා දෙන්න උඹ මැන බං පරිමාව මගේ වදන් රැව් දෙන්නේ වගේ එච් ජෝතිපාල මචං මම රැප් කරද්දි උඹලගේ අම්මා පොරේ මන්න මාල ලෙලම ගහපු බම්බ වේ කැරකේ තම අම්බරේ චවච කර වචන හිත තුලම කැළඹේ පාසල බැන උන් මාව මුණට දැක්කම ඇඹරේ අම්මගේ යට සාය ඇඳන්නට බං උඹ කැමරේ. උඹ ෆෝන් වෙනවා ෆෝන් වෙනවා දෙය දෙද්දි ඕන් වෙනවා ගලපන්න බැරි නම් සමාජෙ නිකන් හෝන් වෙනවා වැටුණු දවසට දැන් කෝල් ඉන්න තමා ෆ්‍රී ලෝන් දෙනවා හැමට සෙට් වුණොත් ලාවට වෙලාවට අවුට් කරනවා. නැකස් මොකා පිලා අද මේක තමා අවුල බින්දුවයි එක පදන මට මඩ මගේ පවුල කියපන් බලන්න දැන් උඹලට මොකද අවුල දවුල ගැව්වට උඹලා ළම පැනනේ තම රැවුල. සල්ලාල සංගීතේ මහපාරේ බෝක්කු හන්දි ගානේ මේක සල්ලාල සංගීතේ කලබල නෑ බෝරේ කොට පාඩුවේ ඉන්නේ මේක සල්ලාල සංගීතේ කටවත් බය නෑ ලංකාවේ කොල්ලෝ මල්ලි මේක සල්ලාල සංගීතේ අන්තිම කැමැත්ත ලියලා තියලා ගේමට වැස්සේ. කරලා දැන් කෙව්වට මදි. වයින් වෙන්නේ පදනම බෑ සමහර තපුලද්දි. වයින් තමයි බෝඩර් ගම වැඩි. ලයින් කරන් ඉන්නේ රොසල්ලාල හවුල. සාදුනා දෙද්දි බොලා පෙන්දොනා පදිරි වුණා ඇති. කැන්ද කොලේ කපලා පෙන්නන මලියා උඹලා වගේ පාටි. ගෙන්දගන් හිටිය පණ ඇති මම මෙම්බර් ඔෆ් ද හවුල. කෝසද මදි අකුරු මගේ කැතයි අපි ඉගෙන ගත්තේ පාරෙන් ඉතින් හැම මරාලෙන්ම බේරෙනවා ඩෝ යාරේ පොඩි ගහ යටයි අපි රැඟුවේ අවාරේ තුඹ මලිගේ නැති බොනෙක් මලියා මැස්සෙක් අනිවාර්ය. කොල්ලොත් එක්ක සැපේ හිටපු කොල්ලෙක් ඩෝ මම කවදාවත් මමට ගාගෙන නෑනේ හැම ගොම සහෝදරයෝ තමා අදාළම නෑනේ ආගම ready to always අපි ඔබන්ට තමා බොතම. ඩුප්ලිකේට් නෙමෙයි මේ හදවත් I'm a real government එකේ ඉඳන් හැම තැනම දැන් ඩීල් කංගුව පාස් කරේ නැත්තන් හෙට වෙද්දි I'm a seal. කෝක තමා හින්දා තමා උඹලගේ බොකේ හිල්. ගාන මගේ යුනික් රැපට තමා ඩෝ ඇඩික්ට් හදවතේ මගේ මැනික් බල්ලෝ බිරුවට නෑ පැනික් හෝම් ග්‍රෝන් ගානේ අපි තමා ටොප් ඕගනික් අපි පරණ පාසලේ පටන් ගත්තේ අහලා කොනේ. ඒකේ රැප් සෙල්ලම සමානයි මගේ රැප් වර්ෂ දශක දෙකට දැක්ක මිනිස්සු එක එක වර්ග. බින්ද සිය තර්ක දෙන හීනෙට අර්ථ. ගේම මස්ත අකපයි රැපට අන්වර්ථ. කොළඹ අහස යට ගිනි ගහන කාස්ට් එක. අපි ඔක්කොම නළුවෝ තව එකෙක්ගේ නාට්‍ය මට මාර බං දකිද්දි රැපර්ස් ලගේ පාට් එක. කල් යන්න යන්න ප්‍රියතම චරිතේ තාත් එක. ඇයි ජීවිතේම වින්ද කවුද ආස වින්ද වන්න? සැපම නෙමෙයි ජීවිතේ යාළු තේරුම් ගන්න. ඕනි නැහැ මට ගොඩක් කල් ජීවත් වෙන්න. මං බය නෑ මැරෙන්න කියන්නේ යකාට ඇහෙන්න. මගේ මනෝ කය පාවේ මම නිදයිදි. ගැසිලා නැගිටින්නේ ආත්මය ඇඟට ඇතුලෙදි. රැප් පහන් වෙද්දි හිතුණ දේව ගොඩක්. තෘෂ්ණාව ඊර්ෂියාව වෛර ලෙඩ තුන තුන. Check, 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 check on my microphone. Legendary වෙලා ඉවරයි, check on my microphone. Check, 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 check on my microphone. Rappers ලගේ බාස්තරුනුයි flow 3D. මේ ගේමේ දැන් නම් විහිළු ඇති මං දෙනවා වචනේ 20 වෙන්න උන්ට ගැලපෙන්නේ නැති මං කියන්නත් දන්නවා ඇති ඇයි දැනුවත් වෙන්නේ නැති වදන් පුරවාපු නැව් මොළවල් තුලගෙන් ගැලවෙන්නේ නැති ඇයි පිටිපස්සෙත් ඇති ඇස් මම දැක්කා වැඩි රැස් පොඩි උන්ගේ මාතර යාපනේ රයිමින් මේකනේ පාරම කොහෙද ඩ්‍රයිවිං ඇයි දැන් සෙල්ලම රැප් නෙවෙයි කාවඩි ඒකේ තේරුම බල්ලන්ට පාරදි අපි සෙල්ලමේ කොන්තු නාරඩි වදන් කාවදි නෑ බ්‍රේක් පිස්සු වැළපෙන ෂාපෙන් miss you Sinhala rap rest in peace සෙල්ලම බොක්සින් නම් මම ටයිසන් කෙලින්ම අයිකන් මුලින්ම සයිලන්ට් බලන්නේ ටයිමින් වගේ ස්නයිපර් මම කලින්ම කිව්වා පිස්සෝ වගේ අපි දඟලන්නේ නෑ මේවා සයිඩර් ඇයි ඇයි වැරදි පරම්පරාවේ මම ජේ කෝල් ඒ නිසා තරඟේ එකම අච්චුවේ උඹලත් එක්ක නෝ රේස් බ්‍රෝ මැරෙද්දි අන්තිම රැප් ඩොග් ඩොග් ඉන් ඩුඩ බේස් ගෝ උඹලා ගාද්දි එල්ලේ අපි දැන් ගහන්නේ බේස්බෝල් අඩියක් ගානේ ඇහුනේ මට මිනි කටු පෑගෙන සද්දේ. ඇස් අරිද්දි හිටි මං කනත්තේ. කොතනද මං වරද්ද ගත්තේ? මං කොහොමද දන්නේ? ඒ කාලේ මං නෑ මාවත් අඳුරන්නේ මේවා මං නෙමෙයි කළේ. මොනාද? ඔව් මං තමයි කළේ. ඔළුව ඇතුලේ ඉන්න සතයි කරව ගත්තේ මගේ අවසර ගත්තේ නෑ ඌ එද්දි සමාව ගත්තේ නෑ ඌ යද්දි. කඳු පරද පාත් උන්නේ නෑ බල්ලෝ බුරද්දි ඒක පාර මගේ වගේ ඇවිදින්නේ කොහෙ බැස්සා. කඳු පිටින් හෝදන් එන්න නා කපන වැස්සක් වගේ. ඔව් මං වෙනස් තියෙන වතුරක් ඇස් ඉන්නේ අගිස්සේ ස්මෝක් අපිස්සුවක්. පුරවන හිඩැස් ගස් සතුද මා සදිසි බැස්මක්. එලි සමය සමය බිමට කළ මැස්මක්. අතු රැවුල පස්සට දැම්ම හිස් වැස්මක්. මම ජරාවක් නම් උඹලා නිල මැස්සන්. නෑ දිවැස් නෑ විඳින්නේ රැස් නැති නෑ දෙවියන්. පොත්වල විතරයි දැක්කේ හත් පෙති මං. මගේ උන්ට විතරයි ගැම්ම දිලිසෙදි මං. එරියන් කිව්ව ට මාව පෙනියන්. හැරවුම් ලක්ෂය පිළියන්දල හන්දිය. එතනයි මුල ඒකයි තාමත් නෑ කාට බත්තිය. කොල්ලමයි අරන් එන්න මල් වට්ටි. රැප් සෙල්ලමට දාන්න යන්නේ පාටි. වළංගුයි වන්දිම කුණුගම් බලා පීනුව කොච්චර සැර වුණත් ගන්දිය. විකෘති මායාවෙන් නෙළුණු යුගය අවසන් විය. සිංහාසනේ මගේ ආයේ දෛවයේ උදුරන් ගිය. ලුල වලේ නැති නිසයි කනේ දැම්මේ සිද්ධිය. ඒකයි ආවේ ගලවන් කොටු කරලා තිබ්බ බිත්තිය. හිතෙන දේ කරන්න එපා මට ඉර්ධිය. උඹලා මාව දන්නේ ස්මෝක් කනේ මං උගේ බිල්ලිය. අහසෙන් පොළොවට වැටුන්නේ නෑ මං වැටුනේ පොළොවෙන් අහසට. ඇත්ත මේකයි ඇත්ත එද්දි බොරුව තිරෙන් අහකට. පරණ දේවල් වලට කරුණු නෑ නිදහසට. පුළුවන් නම් ගනින් ආයෙත් ඔටුන්න මගෙන් අහකට. ඔප්පු නැති රප්පු නෑ මේ මගේ සෙල්ලම මගේ ගේම. කැප කරලා ඉවරයි දැනටමත් මුළු ජීවිතේම. අමතක වෙලා නෑ තාම මතකයි මට හැමදේම. මීටර හිටියේ හැමදාම මීටරේ හොඳට වැඩ තාම. වැඩ වැඩ දාන දන්නේ ස්මෝකා ගැන තාම. ඉන්නවා මට හමුදාවක් දුක දන්න සැප දාන. ඉස්කෝලේ ලුම්බිනිය වාසි බෝඩරේ ඇල ගාව. එක පතේ කාපු උන්ට ආදරේ හැමදාම. වැරදි වල ණය ඉල්ලන් කරු මේ පස්සෙන් එනවා මගේ යාළුවෝ කවුද හතුරු කවුද ඔක්කොම මූණු එක වගේ. අද ඉඳි කියන්න බෑ යන්න පුළුවන් හෙට වගේ. ඒකයි විඳින්නේ ජීවිතේ මං වගේමයි කොල්ලොත් මගේ. අම්මයි දුන්නේ පණ මට තාත්තයි දුන්නේ නම. ඉතින් මම ගණන් ගන්නෙ නෑ වෙන උන්ගේ බන. කන එපා කන බේරිලා ඉන්න තම දැනගත යුතුයි නන්න පමණින් තම තම විරාම සමාව කලාතුරකින් ලැබෙන දෙවනි පාර. දූවිලි හුළඟට අමතරව හොඳම පාඩම ඉගැන්වුවේ පාර. තාර පාර හුරු පුරුදුයි මං ඇවිදින්නේ නිදහස් හර. හුස්ම ගන්නවා දැනෙන්නේ ගින්ද ගම් පොළොවේ ඉඳගත්තාම. කොළඹ රසෙත් එක්ක උන්න හොඳටම සහල වෙලා. මං වගේ කවුරුත් නෑ ලංකාවේ තාම පහළ වෙලා. ටිකක් සරල වෙලා ඒ තාම පරණ කෙනා. මං අලුත් වෙද්දි මුන් එක තැන පරණ වෙලා. කියන්න කෙසේ කිවත් අසන්න ඇසිය යුතු සියෙන්. මම දැන් ලිපියෙන් කිරි කද්දි උඹලා අවසියෙන්. දැන් මසියෙන් පෙනුන වෙන් කරලා කිරි දියෙන්. උඹලා හිතන කොටස් මොක අඩි ගානක් ඉදිරියෙන්. මං තනි කොරියා එකට කෑවත් බොක්ක වෙනස් එවුන් කුමට. සුද්ද සිංහලෙන් කිව්වොත් ඉතින් සුප්‍රානු සුනක. ඩෝල් ජාති මෝල් ජාති බොන්න මං දැන් උන්නට. ඇම් බැක්කෙත් නැති කෙටයන් එක ආයෙ මත් උඩට. Yeah. 2014. This is your boy Big Doggy. Yes, I'm back. සරද මහරජා හඳුනා දෙන්න මගේ නම මගේ ගම මීගමුව වාසගම අසම සම මගේ කට කටර කට නලියයි මේවා දැක දැක නැවත ඉපදීම මරුවා උඹේ අත ළඟ. පෙළ මහ පාරේ ඔන්න මගේ බාරේ මම රැප් කරේ උඹලා කිරි බොන කාලේ පාතාලේ අයාලේ අය ඉස්පිරිතාලේ අස්කොයා නුඩියුම් දෙයක් මගේ ඉස්තාලේ. සැරසෙන් හෙළවෙන් කෙලුණටයි හෙළුවෙන් රිද්මෙට පැද්දේ ගැහුවා වගේ පොල්ලේ ආවොත් බොරුවෙන් යන වෙන හොම්බෙන් රං කඳ කියපම් මගේ නම සද්දෙන්. නැවත ඉපදීම සාතන්ගේ අඩවිය අනිච්චාව සංඛාර සංගීත කරලිය හදු පිපෙන තරු සමග කම්බ හොරු දිහිවිය ජෝතිකාර සාචාර සමග සුදු අරලිය. මචං මගේ රැප් සෙල්ලම මීගමු එල්ලම ආතල් ඩබ්බේ අද කුඩු කර ආතල් උඹලගේ දේකල් රටම විලාපේ රස විඳ විඳ අඬලම කිච වුණු පොරවල් නන්නත්තාරේ දුරකථනයට යට විය ලිය විය මලගම ගීත පස්වෙනි සියවස අනුවේ අවසානය ගොඩක් අයට අමතකයි අපේ පුරාණය ඇස් රතු කළත් මගේ කතා විලාසය අභිලාෂය නවත්තන්න වෙන විනාශය කොල්ලන්ගේ හිත්මල් වගේ හින්දා ටීවී එකේ හොටු පෙර පෙර ඇඬුවා කුලියට අඬන උඹලා ටික හින්දා පිරිමි ජාතිය තුන් නොතකින් කිව්වා අතීත ගිනි පෙන් දෙසි වෙයි හවසට පැකේජ් එකට දැන් ලක්ෂ පහේ ලන්සුව කණු කඩකාරයින්ට හොඳ තල්ලුව මෙගා තෙලි නළුව පාරේ ගමන පිරිමි කමක් නැති සොකඩයෝ හින්දා මුළු කර්මාන්තෙම පල්ලම් බැස්සා කඩ මුදලාලි අද ටීවි අසරින්ගා ජවුසම් නටයි උන්ගේ සල්ලි බලේ හින්දා. මේක තමයි මගේ රැප් සෙල්ලම. රැප් උපත, රැප් විපත, රැප් නැවත ඉපදීම ඔක්කොම මෙතන. මීගමුව කොළඹ නුවර අනුරාධපුර විතරක් නෙවෙයි මුළු ලංකාවම එක්ක සෙට් වෙන්න අපිත් එක්ක මේ රැප් ගේම් එකට. මචං මගේ රැප් සෙල්ලම මීගමු එල්ලම ආතල් ඩබ්බේ අද කුඩු කර ආතල් උඹලගේ දේකල් රටම විලාපේ රස විඳ විඳ අඬලම කිච වුණු පොරවල් නන්නත්තාරේ දුරකථනයට යට විය ලිය විය මලගම ගීත කලාපේ. වන හීන ලෝක මැව්ව කරේ නෑ මම හීන ලෝක අතර තනිව බෙදුණු ගමනේ අරුත වචන බල්ලෝ නොකන පිදුරු කුමට රැස් කළ බල ලස්සන නුඹ විශ්ව රූප දිස්වන හැම තිස්සෙම හිත හිස්වන මధు හිත ගැස්සෙන ලොල්ලුණු වල පල්ලට ගෙන හිර වෙනකොට මතකයි එදා මම බය කර නොදුටු ගෝණි බිල්ලට හැද මිදුණු මිදුණු කඳුළු සතුරු සතුරු මිතුරු අතර යෙදුණු සතුරු කැපෙන හිත දිගටන මధుරන බොල් යතුරන හැටි තුණු හිතේ එය ආවේ එය පාපේ ශාපේ කාසිය මත්තෙම නාඩිය බාරිය වෙනකන් කාරිය මුල විසි කර හිත නැති කර පිරිමි අලින කොටස හරිය රට වට කට කට දැනගත ඇත හිත වෙඩි පරිහානිය මගේම තනිව ඇහුවා වැටෙන වාද හැදෙන වාද වරට මුලව දැම්ම සතුරු වාද කරන වාද වැටලා බිඳුණු සිතට කලබිල කෙල ගහපු මිතුර මත පිළිගත රැක මුළු ඇත ලියවුණා මගේ හිත පෑනට. මේ සිංහනාදකම් හොරෙන් කතා කළා මට මාව එපා වී දැන් නිදි නෑ හිනා වෙලා ඉන්න ආසම හැමදම නිදහසේ නිදහසේ මට නිදි. එක ගැහුවේ මේ මචං බැරි ඔව්වත් නෑ සුළඟ චිල් නේ මචං මම මේ දැන්. ඒත් මතකයි මචං මට මේවා මචං මතකයි මචං මට ඒවා මචං මතකයි මචං බැරි අවුවක් නෑ සුළඟ චිල් නේ මචං මම මේ දැන්. ඒත් මතකයි මචං. පටන් ගත්තා පළවෙනි සින්දුව මචං ලොවෙත් නෑ. දිව්වා පස්සේ TV channel ගණන් ගත්තෙත් නෑ. කටු කෑව හුත්තු සල්ලි අතේ තිබ්බෙත් නෑ. රට ඇවිත් අවුරුදු දෙකක් මුකුත් කරෙත් නෑ. හිය ගන්න බැලුව වීඩියෝ එක සල්ලි නෑ අතේ. කොල්ලෝ දුන්නා සබ් එකක් එකතු කළා කාසි වටේ. මාකයි සින්දුව ප්ලේ වුණා මචං ඒ රාජ් ෂෝ එකේ. බැනලා බැලුවා අපි මචං කොල්ලෝ චිල් එකේ. හිතේ තියෙන ගැම්මට හුත්තෝ ලියන්නේ නෑ මම ඇම්මට. කොම්බෝ දාලා ගින්නට දුවන්න එපා බොල බිම්මට. කාලා ඉන්නේ ගින්දර දැම්මොත් කබ්බ මම සිංහල හුත්තු 100 100 සිංහල අල්ලි බාගේ මම පින්නු. වැදුනේ හැදුනේ වැඩුනේ නුවර මචං සිගරට් සුස්ති කොල්ලොත් එක ගැහුවේ මේ නේ මචං බැරි අවුවක් නෑ සුළඟ චිල් නේ මචං මම මේ දැන්. ඒත් මතකයි මචං මට මේවා මට මතකයි මචං මට ඒවා මට මතකයි මචං බැරි අවුවක් නෑ සුළඟ චිල් නේ මචං මම මේ දැන්. ඒත් මතකයි මචං. ජීවත් වෙන්නේ මම තොඹ සීතල කැරි රටක. ආසෙත් අරු නෑ තියෙන්නේ කළුවර නිල් තිතක. සමකමි බව 100%යි කොල්ලෝ නෑ මතට සුද්දි මරා මම ඉන්නේ බැදි බැදි සැපට. ලංකාව තමයි සැප මචං ගන්නේ සැප සැප හා. වියදම් කරපන් එන්න එපා මචං ගන්න දුක හා. අම්මා තාත්තා කොල්ලෝ කෙල්ලෝ පවුල ඉන්න රට හා. දෙවරක් හිතලා බලපන් එන්න මෙහෙ ගන්න දුක. මගේ හිතේ ලොකු ප්‍රශ්න නෑ සින්දු කාත් එක බොරු වලේ නෑ රණ්ඩු අපි ඉන්නේ පවි පවි ආසේ කිව්ව කොල්ලෝ ඉන්නම දවසේ නිදහසේ. ඉපදුනේ හැදුනේ වැඩුනේ නුවර මචං සිගරට් සුස්ති කොල්ලොත් එක ගැහුවේ මේ නේ මචං බැරි අවුවක් නෑ සුළඟ චිල් නේ මචං මම මේ දැන්. ඒත් මතකයි මචං මට මේවා මචං මතකයි මචං මට ඒවා මචං මතකයි මචං බැරි අවුවක් නෑ සුළඟ චිල් නේ මචං මම මේ දැන්. ඒත් මතකයි මචං. මිනිස්සු හදයි ගොන් කතා ගණන් ගන්න එපා පුතා. වමෙන් අහලා දකුණෙන් යවලා ආතල් ගනින් සැප. කොන්ද කෙලින් තියෙන තුරා කරපන් වැඩ මැරෙන තුරා. අනුන් කිවින විසිල් වලට උඹ නටන්න එපා. බොල නයෙක් වෙන්න එපා නයා වගේ නටන්න එපා. ලොක්කා ගහන විසිල් වලට උඹ සැලෙන්න එපා. ආසෙ තියෙනවා මචං ඉඩ ඇති තරම්. කරන්ට් වද්ද ගන්න එපා වයර් මාරු කරන් ඈ. දුකක් කරදර නෑ හුත්තෝ මම ෆුල් සාමෙන්. ඔතන්නේ අදින්නේ වේගෙන් හිතේ නෑනේ කාමෙ. දේව දූතයෝ කියනවා ගීතික අහසේ ඉඳන් සාමෙ. පාගලා යන්නේ වේගෙන් මම ඉන්නේ සාමෙන්. ඉපදුනේ හැදුනේ වැඩුනේ නුවර මචං සිගරට් සුස්ති කොල්ලොත් එක ගැහුවේ මේ නේ මචං බැරි අවුවක් නෑ සුළඟ චිල් නේ මචං මම මේ දැන්. ඒත් මතකයි මචං මට මේවා මට මතකයි මචං මට ඒවා මට මතකයි මචං බැරි අවුවක් නෑ සුළඟ චිල් නේ මචං මම මේ දැන්. ඒත් මතකයි මචං. ඔයන් ආව කෙල්ල ගොඩ දෙන්න මට තොත්තු. කැට ගැව්ව බීට් එකේ රංගම. අද ලද තෝපිට මට පන්ටම. වැල්ලේ නෑ මේ ඔට්ටු ඔන්ඩු රෙන්ඩු පොන්ඩු. ජාති භේද නෑ කෝවිලේ තිබ්බ මම කොට්ටු. නුවර බේස් මගේ මෙහෙ රස්තාව වී. සිත නිදහස් මට මාර කොල්ලෝ වී. මචං පෙරමුල හොඳින් මම බස්සන්න. ගෙදර යන්න කලින් වෙරි ටික හිඟන්න. කොස්ත වැඩි කරලා ගන්නේ මුව පදන්න. රැප්ට බයින උන්ව පොලිමට දක්කන්න. මරු වැල් වැලල මාන කරපුවා පුව. එළියට ආව කොල්ලෝ අස්සේ මුකුත් මේ රැප තමයි උඩ නැගිට තරප්පුව. අව්වේ කට කෑව ගෙවන කම්ම සෙරප්පුව. උඹලා ලෙජන්ඩ් කරපු චරිත එතන පල් වෙලා. පැකේජ් වලට සින්දු ගහලා අවසන් වෙලා. බොට්ටුවේ ඉඳන් පැනලා යාළුවෝ කල් වෙලා. ඇඟ ළඟ උන්නා නම් අද වෙද්දි හඳත් අල්ලලා. කල් ඉක්ුත් නෑ තාම සැර බාල. ඔටෝ පයිලට් මෝඩ් එකේ දන්න නිසා පාර. ඕවර්ඩෝස් හිප් හොප් බලපන්න හර. ගාපු ගේම අනුව තමයි මේකේ ප්‍රතිචාර. පෙරමුල ස්පෙෂල් ඉතින් නානගේ කොත්තු. ඔයන් ආව කෙල්ල ගොඩ දෙන්න මට තොත්තු. කැට ගැව්ව බීට් එකේ සංගමේ. අද ලද තෝපිට මට පන්ටමේ. වැල්ලේ නෑ මේ ඔට්ටු ඔන්ඩු රෙන්ඩු පොන්ඩු. ජාති භේද නෑ කෝවිලේ තිබ්බ මම කොට්ටු. නුවර බේස් මගේ මෙහෙ රස්තාව වී. හිත නිදහස් මට මාර කොල්ලෝ වී. බඩ බොඩ බ සම සිහිරිකල් ඒ හිරිවඩු බලි බැකෝ පිචුවර පරණකල් කිරිර දෙන්නම් ඕනෑ කරිය මල්ලේ මාත් බැසන්. හැර පෑ වග යද මීගමු වල්. ස්පෙෂල් ඉතින් නානගේ පොත් හොයන් ආව කෙල්ල පොඩ දෙන්න මට පොත්. කැට ගැව්වා බීට් එකේ වෙරසන් කළේ. අද ලද කෝපයට මට පන්තලේ. වැල්ලේ දැම්මේ ඔට්ටු ඔන්ඩු රෙන්ඩු පොන්ඩු. ජාති භේද නෑ කෝවිලේ තිබ්බ මම කොට්ටු. නුවර පියුම් මගේ මේකේ රස්තාව ඊසි. හිත නිදහස් මට මාර කොල්ල පීස්. රැප කොතන එතන තිබ්බේ සැප වටු ආශ්‍රමයක් ගොඩ නෑ කැප පච්ච කොටල දිස්නෙට දාලා කැප ඇස් ඇරලා තියෙන්නේ මූ ගාලා ජැප හේටර්ස්ලා වැඩි වරෙන් කියන්න රහස පත්තු වෙලා ඉන්න දකේ තමයි මූ ආසා තිරිසන් දති හංගක් අපි ගෝස තටු ගාන දවසට මදි මේ අහස හම්බ කරපු දේට වඩා නැති කරපු දේවල් වැඩි තනියම දුවන සෙල්ලමේ මට දැන් හති ඉල්ලන එකම දේ සුරහමක් ළඟ වැඩි දිනන දවසට අම්මා ළඟ උල්ලන ඇති. වෙති අත සිල් මැලි මට බර මදි දරා ගන්න සියෝ ළඟ රිසි ලෙස නෙතු යදී මගේ හිත අදට හදා ගන්න ඉඳ හිට තනියෙන් හඬා යන්න මගේ මේ මනස හදා ගන්න ඉඳ හිට තනියෙන් හඬා යන්න මගේ මේ මනස හදා ගන්න අලුයම. මුණ දෙන නගරෙ නිදි වරපු ඇස් දෙක කරගැට පිරුණු දූවිලි තැවරු අත් දෙක කළු වෙච්ච තොල් රන් වෙච්ච උරතල උණු වෙච්ච හිත දවසම හැදුවා සතුටට මගේ මරුණු හදට නුඹ දුන්න ප්‍රාණය තුරුළු කරන් ඉදි දැනුණු ඒ සහනය පහදලා දෙන්න වචන මදි හෝඩියේ උඹ හින්දා මම අද සක්විති රජෙක් වෙන නෑ දුටු පඳුරු පීන සත් සයිරු හැඟුණ ජීවත් වෙන අයුරු පිහිදා කඳුළු පසු කළ රැයවල් අඳුරුකම් කටළු වන්දම සතුට පරය අද රට කඳුළු හස්මල ඕනෙම නෑ අහසේ ගෑවෙන සිටිජේ නුඹයි අහසට මුද වෙන තනි තරුවකි රැයේ පාර කියා දෙන විජිනමත් දානේ මම බලාකුළක් පාවෙන අලුයම ඉර දැක්කා ඔය ඇස් දෙකේ නම දුක වුණ දුක වඩාත් මේ අත් දෙකේ මම මගේ හිත හිනත් එක්ක තරඟයක් ළඟ නැති හැම රැයක්ම අලෝක වර්ෂයක් උඹේ ගැන හද මගේ හද රිද්මෙටලු උඹේ නහරවල දුවන ලේ මගේ උණුහුමලු උඹ මගේ දුව වුණේ දෙවියන්ගේ නියමෙටලු මේ දැන්නේ ආදරේද නෑ උඹ මුතු වෙති මත සිව් මැලි මට බර මදි දරා ගන්න සියෝ ළඟ රිසි ලෙස නෙතු යදී මගේ හිත අදට හදා ගන්න ඉඳ හිට තනියෙන් හඬා යන්න මගේ මේ මනස හදා ගන්න ඉඳ හිට තනියෙන් හඬා යන්න මගේ මේ මනස හදා ගන්න අලුයම. Game over. තනියම වගේ නම් අපි එන්නේ වාලමේ සුවඳට ඉරාලමේ අපිව දැක දුවපන් දැක දැක දුවපන් අඩ මෙල් නැන අපි ශබ්ද කිරන් කුණු පස් වෙන්නේ පොළවට වස් වෙන්නේ ළඟ ඇවිලෙන්නේ ගින්නේ කැරස් නෙමේ හේ පස්සෙන් මාර මාර පස්සෙන් පැදිලි බොම දුව ඔය කාගේ Game over. සාදරෙන් ආදරෙන් අන්ධකාරෙට පිළිගන්න බා කතාවක් නෙමෙයි මේක සුරංගනා ආයෙ මං ආවපම ඔලු දහය රාවණා මං දානේ දිව්‍ය ලෝකේ සාදේ දෙවියන්ගේ වේදිකාවේ රංගනා මාර පුරවල් මාර කුරුවල් නටයි යමුතු වන්න ඒක මං එන්නේ භූමිකම්පාවක් වගේ තල හොල්ලන්න ඒකයි වෙන්නේ එන්න යාළුවන් කියලා දෙන්න උඹ කරන විදිය සෙල්ලම් මුන් දිව්‍ය ලෝක වෙන්න තවත් චුටි කෙල්ල රස්තියාදු කොල්ල බෝ ගමන සද්දෙ දෙන්න බෝ හැදෙන වැඩ රැඟේ පාරේ ශිල්ප හොඳට පුරුදු හුරුමේ කොළඹ දොඩි තියෙන ආර තලෙ වෙනස් කරන්න නෝ උඹලට හොඳ කරන්න බැරි ලෙඩක් මේ මං කරන්නේ බෝ වදන් ගලන්න එපා වෙලාවේ කියන්නේ මං ආයෙත් ආවාම දෙක වෙනස් මොකද උඹ ගැම්ම කවදාවත් මං දැක්ක මුඹ ගිලිලා ආයෙමත් ගොඩ ආවා මං ගන්න මේ ලංකාවම රැප් සාගරයෙන් නාවා. වෙනකන් පාදම් වෙනකන් මාන් මත් වෙනවා දැන් දන් දෙන්නේ ඉස්සරහටත් වෙන්නේ කෙල්ල නමත් වෙන දේවල් දැන් සෙල්ලමෙන් තමයි යන්න රත් වෙන්නේ. කුණු පස් වෙන්නේ පොළවට වස් වෙන්නේ ළඟ ඇවිලෙන්නේ ගින්නේ කැරස් නෙමේ හේ පස්සෙන් මාර මාර පස්සෙන් පැදිලි බොම දුව ඔය කාගේ Game over. ඔඩ ඔඩ පැන්නොත් අපි බෝඩ ඇඟිලි පාගනි කෝඩ උඹ වෙන පද මෝඩ ඒ තරම් ජෝඩ දෝඩ හමාਰਾ හේ රෝඩ આવක් මුල් කසම් කෝඩ අපි පද ගැන කෝඩ ආයෙ මං උඩ හපි නෑ දැන් තුඩ පාරෙන් පත් වුණා හසි දැන් ගැම්මුව මොත් චෙසි තුන පොයිසෙවි උප ගොඩ එති මුද මොර දේවි කුඩ अब सारे लड़कियां जाने दी मुझ पर वाची लेगी तो देता हूँ मैं भी कुछ 26 උමර් ලංකාවේ පිස්සුව මම්මගේ වගේ අන්තිම ලේ බින්දුව इस जंगल में शेर के सामने आने पे मरता है सुअर कटता तो है ऊपर मगर सबके आंखें मुझ पर මන දන්නේ රුප මම හකුළුවන්නේ තුව තාතා වගේ. එළියක් මැරෙන්නේ මගේ තෙලියක් කුඩස් නෑ. අප්පස පානං අපි එන්නේ බාල මෙලේ සුවඳට ඉව අල්ලමින් අපිව දැක දුව පාන් දැක දැක දුව පාන් අඩ මෙල්ල නවනෑ අපි සත්තකින්. Yeah, Joyce, Digma Beats, Piliyandala, Yeah, SYK Zai. Show, show, motherfucker, show. මගේ සරවද උඹලට දුන්නා. දැන් අහගනි මම තමා සුන්නා. තොපි සික් එක කඩන්න ගැහුවා. මම ආතල් ලෝකෙට දිව්වා. අස්සෙන් එන අය අපේනේ පුප්පා. මේ සෙල්ලමේ අපි තම ලොක්කෝ. අපි වහින්නේ පිටියම හොල්ලන්. සයි කරයි දැන් කරළිය හොල්මන්. නිසගොර සරවගේ ගැඩුවෙම දල. මොන කැරිය ළඟවත් ගහන්නේ නෑ දන. අනින මං ටොක්ක උඹට පණ පණ. පැතිරෙන්නේ පළත මේ චොයිස් එකේ හඬ. දැන් රට කරනවා බාල්දු. පොඩි මිනිහයි දැන් වෙන්නේ වහලු. නයි දෙන්නේ අපිටයි ජින්නු. බොරුවෙන්මයි දුවන්නේ මිනිස්සු. මනසින් ලොකුනත් සත්තු තමා. බුදු සම්බුදුනි මාහට වෙන්න සමා. පව් කරන්නේ මුන් ටික හිමින් තමා. බිලි වෙන්නේ මේ මං සදා තමා. රූකට තමා අපි අල්ලේ නැට වෙන. දල කැඩුවොත් තමා හිිලෑ පොළගා. තොපි බැස්සොත් පාරට IRC. මං බැස්සොත් පාරට OIC. කොල්ලෝ ලෙඩ්ඩු මං ඩොක්ටර්. දොර විරුද්ධයි බහින්නේ දොට්ට. අපි ඇස් වෙලා නෑ තම පොට්ට. පයට පෑගෙන උඹලයි රොට්ට. SYK Yeah. නෑ ඇස් වහන් ඉන්නේ මං නයි මොකඩේ ලං වෙනකන් නරේ කබඩේ ඔට්ටු වෙන්න එන්නේ මං කන් දෙනකන් වස්තාවාදී බල්ලෝ ඉන්නේ වීදි පුරා දන් දෙනකන් බුරු පාඩා සෙල්ලමි දඟලන්නේ ගේමට මං එනකන් එන්න එපා කරන්න නම් කාටවත්ම සම බවත් පුරාගේ නමින් දියුරු දුන්නා මගේ නම. ඒ කන්න එපා කන ව්‍යාජ කැරියොන් තියාගන්න ළඟ අපි ළඟ ගැව්වා දන අවධානය මා වෙතට ඇදිලා එයි හොල්ලනවා සෙල්ලමම චලිත වෙයි අල්ලනවා ලංකාව මවිත වෙයි බොරු සෝබන කැරියන පරල වෙයි මං මැරුණු දාට සොබ්බදාම යයි කම්පා වී ලක් එක දැක්ම ඔස්සේ යන්න ඕනේ තමාවි. ස්කර කාරුතු පහු කරන්න එන්නේ නෑ පමාවි තන්නි සෙවලා යුද්ධෙට එද්දි සමනල්ලු අඩාවි. යා. නැලවෙන්නේ පෙත්තේ මට ඕන පැත්තෙන් හිතාගන්න බැරි වෙන ලෝකමව නන්තෙන් කියවන්නේ කට්ටි රට පුරා ඩීලින්. අනේ මචං අය එද්දි පනින්න එපා පාරෙන් පාඩ පාඩ කලවම් ඩොක්ටර්ලා ගොඩයි. එකෙක් දැන් කිරයි රතු ගහ උදේට විසි වෙවි දුවයි. මොනි සුදු මොකද වෙන්නේ ඔය පැත්තේ වරෙන් උඩ පාරේ ඉන්නේ හිල් සිටි. හොඳයි බං බඩු මං නිග අහන්නේ සෙල්ලමෙන් නඩු අඩු කියන්න ඕනේ නෑ බඩු. අස්වරෙන් පාට නැතත් හොඳයි සුදු. වදින්න යන්නේ නෑ පැයක් ඒජේ වරෙන් ඉඳ ගනි මෙන් තුමක්. වදින්නේ දැන් අදින්නේ බං කොල්ලෝ බ්‍රිවලින්නේ දුවන්නේ දැන්. ඒයි විදින්නේ ස්ලෝ අල්ලපන් ෆ්ලෝ මං ගැන මර උනක් නන්දි දැන් කෝ කොල්ලෝ දැන් කෝ ප්‍රී පවර් ඩෝ හැංගිලා බොක්ස් පිටින් පැයෙන් ඉසු ඒ පැයෙන් ඉසු දැන් නම් බං ප්‍රී කොල්ලොන්ට ප්‍රී පැද්දියන් sea is a beautiful beach. I am the rich බැල්ලියෝ මං ගැන පාටිය free. A normal the case police බං කේස් වෙසකම් වැඩි බං free fucking day. Normal ම කේස් උසාවි ඩේට් අච්චු බං අවුරුදු ගානක කේස්. ඒ ලියලා පත්තරේ පෙන්නපන් විස්තරේ මමනේ චක්කරේ පෙන්නනේ මන්තරේ ෆ්‍රී ඩෙලි මං ඩෝප් BHX නම්බරේ අදින්නේ බොක්ස්. පාවෙන්නේ බ්‍රේක් ගැප්ලින් දාගෙන බම් වෙන්නේ රතු ගහ කොළ ඔතාගෙන නැලවෙන්නේ වැලි ඉඳන් උඹ මගේ සල්ලි හපා කන්නේ. කඩු ගන්නව. ගම මොන වාගෙන්ද අඩු කඩු ගණනාවක් තිබ්බා බං සාමාන්‍ය උරු මං දාමට ලැබී නෑ නාවන්නේ නරි. ඔය බල්ලෝ දැන් බිරුවාට වැටෙන්නේ සොරි මං සීයෙන් නම් නැතේ අපි ඉන්නේ මහන්දේ. ඔය මොනවා කිව්වත් මං යන්නේ නෑ සබ්ජෙක්ට් පුතේ. අපි දැනගත්තේ පොඩි කාලේ කුඩ්ඩන්ගේ රංගේ මං ප්‍රී දාලා පාඩුවේ ඉන්නම් කොහන්දේ. රගේ අගේ දන්න උන් දන්නේ අතේ සතේ ප්‍රී වලින් සැපේ. ගොඩක් උන්ට මේවා වස් වගේ දැනේ. මම ඉන්න තැන කාරන්න දෙන්නේ මේ හුඩ් එකේ පාඩුවේ. දුමෙම කාමරේ මත්ද්‍රව්‍ය ආකරේ. පොලිස් බං භීෂණේ 100න් ඉද්දි නම් දුක. ට්‍රමඩෝල් 8න් වලින් දෙන්නේ සැප. සබරගමුව විශ්වවිද්‍යාලයේ තාක්ෂණ පීඨයේ දෙවන වසරේ ඉගෙනුම ලැබූ පුස්සැල්ලාව හෙළගම ප්‍රදේශයේ පදිංචි 23 හැවිරිදි චරිත් දිල්ෂාන් සියදිවි නසාගෙන තිබුණේ පසුගිය 29 වැනිදායි. ඉතින් වෙනිදා ගියා එයාගේ පහ පොළ හදාගන්න කියලා. මම්මි මං ඒ දේ කරන් එන්නම් කියලා ගිහිල්ලා එයාට ගියාට පස්සේ වද යම් කිසි කෙනෙක් නවක වදේ මුවාවෙන් ලිංගික හිංසනයක් ලිංගික අඩන්තේට්කමක් කරනවා නම් එයාට අවුරුදු 10 දක්වා සිර දඬුවම් දෙන්න පුළුවන්. අනික බාහිර දේශපාලන බලපෑම් මේ නවක වදයෙන් වාසි කරගෙන යන නවක වදේ නිසා දේශීය විශ්වවිද්‍යාල ඇතුළත් Hey කොල්ලෙක් මචං කැම්පස් එන්නේ හීන ගොඩක් කියාගෙන ලොලො ටිකක් කරුමට සෙට්ලා සබරට බොල්ල අහිංසක යුගේ තට්ටු කැපුවේ කුමටද තොපේ ඔය පකේ වදේ නවතින්නේ කවදාද? Yeah. Hey නවතින්නේ කවදාද? පාසලේ මොන්නේ ටික අඩෝ කැම්පස් එකේ චරිතලු අධ්‍යාපනයේ නිදහස උනිසා පලු දුලු අහිංසක කොල්ල එල්ලුනේ දුක විඳලලු අවධානය හික කන්න බල්ලෝ ටික කඩ වට වෙල වෙනසුවා චරිතගේ ජීවේ මොන කමිටු හදන්නුනත් තොපි වෙනසුවේ අහිංසක කොල්ලෙක්ගේ ජීවේ ආනෝදිත ධම්ම වේදනීය කර්මය පස්සෙන් එදී ඒ කනෑර වෙනසෙන්න යෝනේ අර හඬ වැළපෙන්න දෙමව්පියන්ට කෙදිනද නීතියෙන් සෙවණක් ලැබෙන්නේ. මගේ පුතත් ටෙක්නිකල් ඉංජිනේර් කෙනෙක් වෙලා මළමිනියට අන්දලා තියෙන සූට් එක ඇඳගෙන ගෙදර ඒ කියන ලොකු බලාපොරොත්තුවකින් මායි මගේ නෝනත් බලන්නේ. අනේ මං ඉල්ලන්නේ මගේ පුතාට වෙච්ච දේ කාටවත් වෙන්න දෙන්න එපා. පොතට අතින් දාලා වාලා ගහයි මේක සති දෙකකින් පසුවට ගාන බේග ලඩෝ එකෙක් තනි කරා තොපි ගත්තා නේද අත ලඩෝ නිරුවති තොපි පුච්චන්න යෝනේ තහවල් රටේ නීතිය පෙනුමට මාරුවේ අහිංසක කොල්ලෝ කෙල්ලෝ එක ගානේ හානි වේ ප්‍රජාතන්ත්‍රය ගැන උඩ තියන් සිරුවේ ලැජ්ජ වේයන් තොපිම තොපිට අපේ එකෙක් හානි වේ. මගේ හැට් කටින් මගේ පුතාට ඇන්නම්. මගේ පුතා මට නැති වුණා. නමුත් ඉදිරියට විශ්වවිද්‍යාල වලට තේරීපත් වෙන ළමයින්ට මේ වගේ නවක වදයක් දීලා ඒ කට්ටිය අපහසුතාවයට පත් කිරීමට නොදී නීතිය ක්‍රියාත්මක කරන ලෙසට මං කාරුණිකව ඉල්ලා සිටිනවා. සරසවි තුළ ශිෂ්‍ය වේශයෙන් සිටින මුග්ධයින්ට තවදුරටත් ඉඩ දිය යුතුද? මෙය මේ ගණයේ අවසාන සිසු මරණය බවට පත් කිරීම බලධාරීන්ගේ වගකීමක් නොවන්නේද? වවට ආවි මං හිතන් උන්නු හැමදේම වැරදි. වැරදි කරන්න මලු කැමති. ඇඟීම උසාවි ළඟ දැවටි. ඈ පිළිගනි මාව රතින් සැරසි. ඈ පළඳාවි ඇගේ ලෝකේ ඔටුනු. මට විවෘතය ලෝකේ හැම දොරටු. ඈ ශෘංගාරේ මුමුණාවි. මම ජැක් ස්පැරෝ කොමගේ රෙඩ් ඩ්‍රම් බලන්න බැරි උන් ගහයි අපිට පෙත්සම්. ගැහුවා කිව්වා හැබැයි කටින් ඔයාගේ එක්ස් නම්. හරිම තාලේ අල්ලන්නේ මං කෙලෝ ඩෙස් නම්. ඔයාට ගැලපෙන්නේ නෑ කෙලේ ටොක්සික් ලව්. හැමදාම වලි බොක්සින් පව්. ආදරේ කැස්සක් වගේ හංගන්න බෑ. ඒ කැස්ස ලෝකෙට පේන කැස්සත් අවුල්. ඔයා දැක්ක දේට වඩා මගේ ලෝකෙ වෙනස්. ආදරේදි නිදි නෑ මං ගාව ඔයා නිදාස්. ඇස් කිනිස්සක් ගල් වපු විසක්. ඇනුනොත් බෙහෙත් නෑ ඒක දැනන් ඉන්නේ වෙදාත්. හංගන්න එපා හැඟීම් දෙන්න මට ගෙනත්. ඔයා තමයි තේරුම් ගන්න අමාරුම කෙනාත්. ඔයා දිහා ගොඩක් අය ඇහැ දානවා. අපි තිරේ රඟපානවා. වවට ආවි ඇස්. මං හිතන් උන්නු හැමදේම වැරදි. වැරදි කරන්න මලු කැමති. ඇඟීම උසාවි ළඟ දැවටි. ඈ පිළිගනි මාව රතින් සැරසි. ඈ පලඳාවි ඇගේ ලෝකෙ ඔටුනු. මට විවෘතයි ලෝකෙ හැම දොරටු. ඈ ශෘංගාරේ මුමුණාවේ yeah. අපි දෙන්න ඕකේ නං අදාළ නෑ ලෝකේ. කැමැත්ත විතරමයි ඕනේ. හිතන්න දෙයක් නෑ දෙපාරක් තීරණය කරන්න. එක පාරේ මම කාරේ බහුලයි මේ මොහොතේ. ආස නැද්ද අල්ලන්න මොන රුමත් එක්ක. තනි වෙන්න කැමතිද වයින් ග්ලාස් එක. මම ටයිම් පාස් නෙවෙයි කළේ ඔයත් එක්ක. වෙන කවුරුවත් නෑ මං ඔයා වගේ දැක්ක. ඇයි වැඩි උපරිමයි විසේ කැඩි යදම් අද මගේ හිතේ ඔයා නිසා හැඟීම් මුරණ්ඩු වෙලා කීකරුයි කෙල්ලේ. ඈ තිබ්බ මතකයන් මගේ බෙල්ලේ. මොනවාද ගැලපෙන්නේ නැත්තේ අපි දෙන්නම එක වයිබ් එකේ මුණ ගැහෙන්නේ වගේ 1000කින් එකයි. මං නවතින්න ඔයා ළඟ හේතු ගණනාවකි. මං තාම කිව්වේ දෙක තුනයි. වවට ආවි ඇස්. මං හිතන් උන්නු හැමදේම වැරදි. වැරදි කරන්න මලු කැමති. ඇඟීම් උසාවි ළඟ දැවටි. ඈ පිළිගනි මාව රතින් සැරසි. ඈ පලඳාවි ඇගේ ලෝකෙ ඔටුනු. මට විවෘතයි ලෝකෙ හැම දොරටු. ඈ ශෘංගාරේ මුමුණාවේ. ඔව් ඩීගේ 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 උඹ නවත්තලා වරෙන් බං මේක රැප් එක ගහන්න. යන ආසම දාගෙන නොස්. ගිනි ගිනි කිකිලියෝ කරා මං රොස්. ස්පා එකත් ඔෆිස් එකක් මං බොස්. පාන්දර සීතලේ වලේ ජබොස්. සා it's fucking drip drip. I want more fucking money. 6 6 kiki yo shit shit. I got that deal bitch. Big big. හිගි උඹේ අම්මා දෙන්නේ මට හාදු මහන්සි දැති මොනාද අඩු පාඩු තිබ්බොත් නම් කංසා නෑ මම පහළු උඹට කියන්න මං දුන්නොත් මාරු කේකේ නම මං නෑ මං සල්ලි වලටයි බං ආදරේ අම්මව යඳ කොයි විතරයි වටින්නේ මේ ප්‍රශංසාම වේ කමිසයි බැගිසයි සඳින්නේ සල්ලිම හෙව්වේ මං සාගරයෙන් හිලටයි පුකටයි වඳින්නේ සල්ලි විසි කරලා පාකරේ මට මෝල් යාළු මේ ට්‍රැක් එක පැන්නම ෂෝක් ඔව් මට මෝල් ස්පාවල බැල්ලියෝ කන්නේම තෝල් ගොන් තැඹිලි වගේ දඩෝ පෝල් යන ආසම දාගෙන නොස් ගිනි ගිනි කිකිලියෝ කරා මං රොස් ස්පා එකත් ඔෆිස් එකක් මං බොස් පාන්දර සීතලේ වලේ ජබොස් සා It's fucking drip drip. I want more fucking money. 6 6 kiki yo shit shit. I got that deal bitch. Big big. Instagram sex chat හැමදාම රෑට මතක් වුණා සිප ගද්දි බිකිනියේ පාට ඇඟපත සෙක්සි වගේම රස කහට තන් දෙක ගැස්සෙයි මම අසම රහට හැමදාම 7 star hotel එකේ යාතල් බිල වැඩි වෙලා ඔයා කාගෙන ගියේ කාපට් ටෝක් කරන්න ආවේ ඔයාව බාර් එකේ බාමන් මොනට දෙයක් ඇල්ලාව උනේ නෑ ඩෝ චාටර් ඔය ගැස්සෙන පැද්දෙන ලැම තුරුලේ වගේ රස්නෙට ලස්සන හිත කැළඹේ ඔය රතු බාර දෙතොල් වලට මම සිර වේ වගේ ලොකු බස්ස හොල්ලවන්න මගේ මෙරි ජේන් මල්ලගේ පොකඩ පැන්ද ගාලා බලු දඟල බෙල්ල දැම්ම බාගේ බෝතලෙත් කඩේ තියාගෙන Facebook එකත් එල්ලුවා ඩෝ මිස්සු අදින් මුරු රට්ටු ගියා එස් කැඩෙට් කිව්වම දන්නවා වෙනස්ම විදියට ගෑමට බෑලා සෙල්ලම දවසක හොල්ලනවා. යන ආසම දාගෙන නොස් ගිනි ගිනි කිකිලියෝ කරා මං රොස් ස්පා එකත් ඔෆිස් එකක් මං බොස් පාන්දර සීතලේ වලේ ජබොස් සා It's fucking drip drip. I want more fucking money. 6 6 kiki yo shit shit. I got that deal bitch. Big big. උඹ අතුලද දෙන්න මට ගෑනි ඒකි සමිතන බරගත ඈකි දර බඩු වල කරා මං බෝර් මගේ රොඩ් එක no control. Fuck that. ඔරවන්න එපා සෙන්යොරිටා වගේ මම කොරෝනා මාගරීටා මාමා මීයා හා ඉන්න මම බීලා හා මැජික් ගැස්ටියෙන් කරා මචු. කබාන් වල ෂෙල් එකේ ඌ. උඹේ බැල්ලි විසිට් එකේ ලූ. නිග මාව බලන්නට සික් එකේ ලූ. බබා මොනාද කෑවේ රෑට පූසෝ මරන්න බෑනේ පෑට දවල්ට කෑව ඇති වෙන්න රෑට අද ෆකින් ඩයට් නිදා ගන්න බෑද? උඹේ ගෑන් එකේ ෆන් එකේ ට්‍රැක් එක මං දාන ස්වැග් එකේ පැත්තට දෙන්න නෑ තොලක්. සැප ට්‍රැක් එකේ වදින්නේ විසිල් තොරන් ඉන්නේ ෆක් එකේ උඹේ බැල්ලිටත් තුකන්. නිග අම මැල්ෆෝයි රඟන්නේ තාත්තගේ සල්ලිනේ ඕයි. ආණ්ඩුවේ ට්‍රැප් මගේ හැදෙන්නේ ෂෝයි. මාසෙට ඒකයි දෙන්නේ එල ටොයිස්. ඩීගේ බැල්ලිට කර ඇත්ති මෙහෙට එන්න බොස්සා. Yeah අස්ස දාගෙන යන්න නොස් nigga. Fuck fuck life nigga. MRT thug life nigga. බුදු බණ කිව්වා නිරන්තරයේ. NMW on the beat. ගතවුණ අපි තවමා වදන්තරේ වදන්තරේ. Makia Remix. බෝඩරේ කොල්ලෝ එක බැහැලා ශාන්තියෙන් ඉදි දැකේ ෆිල්ලා දුවන් එනවා භ්‍රාන්තියෙන්. වයිගේ නමය ගනින් දෙවනි ලාච්චුවේ. ස්මෝකි මතක නැද්ද රස මාචුවේ? අඩෝ සිරිත මන්ද බං පන්නන්නේ. උන් කොහෙද බං අපිව අල්ලන්නේ? වැදගත්ම සේෆ්ටිය එකයි මාරු වෙන්නේ. ගෙට්ටු කඩගෙන මිසි නෑ මාට්ටු වෙන්නේ. මම සැපේ ඉන්නේ ඒක මගේ මෝස්තරේ. ෆිල්ම් එක මග මේක තමයි පෝස්තරේ. විස්තර දන්න කවුරු තියාගන්න කෝන්තරේ. පිළියන්දල ආට දාන්න බෝඩරේ. චේන් පන්නන් කැරකෙන්නේ දෙහිවල වැල්ලේ. මුළු අල්ලන් වනකොර මුල්ලේ පුංචි බොරැල්ලේ. කිරුළපනේ බැස්සොත් එන්න ගෙදර අමුවෙන්. කොහෙ ගියත් නවතින්නේ 14 කණුවෙන්. රැට පිලි වගේ ටවුන් එක මැද්දේ කැරකෙන්නේ. ගැස් එක කඩබර ගිල්ල නෑ ඇඹරෙන්නේ. චරිත පැහැදිලි වාසි වලට නෑ ඇලවෙන්නේ. මන්තර දන්න කොල්ලෝ ටික ජල්තර වලින් ගැලවෙන්නේ. පෝසත් අසිගුණ පිහිටන්නේ නැති ගතියක් අපි මට ඇතිවන මන්දා. මේ තරමට බුදු බණ අහන අවට දිනුපිරිහෙන කර්මය මන්දා. වේවා ශාන්ති නොවේවා නාස්ති ගමේ ගැසි බහින ලන්සි ගෑණි සුදු මල් කාන්ති අපේ ගිනි අවි සූත්‍ර තොප්පියා කීර්ති කොට සුළුවෙන් පැහැදුවා උඩ එකේ ප්‍රවෘත්ති ගම වටේට යුනිට් ගහලා පිළියන්දල වීරයා මාරයාට නොපෙනී ආවේ මමනේ ගේමේ දුෂ්ටයා 44 ස්මෝකි ඔඩ ලයින් වෙලා බේරිලා J9 ට ජේන් පැනලා නමේ බුලට් පන්නලා අපි යක්කුන්ටත් කුක්කු පෙව්වේ කොක්කු පෙන්නලා පොළට කන්ති දැම්මේ වට්ටෝ පයින් වත්තේ මල්ලිලා දැන් බෙරි හත් දෙනු ඉරිය පුප්පලා තොපිට ළඟ යවනවා මල් කාන්ති මුරිය වෙන්නලා කොල්ලෝ මාළු වන්නා බෝම්බ යකඩ මොරටු කාපාලේ පේන දුරින් ගමිය තොලා ගොඩක් චරිත ආකාශේ බෙහෙත් දාලා වහලා ආවේ නෑ තුවාල පාරන්නේ නර්ස් උඹේ ගෑණි නැමිලා ගෝස් කෑලි මට දුන්නේ ටූපක්ගේ ගල්ම වැටිලා මැකවලි අවතාරේ වැහිලා මොකද මමනේ ඇදපු ගොනා සෙල්ලමේ බර භාගේ බැඳලා තනිය හැකින් මමත් බැලුවේ ඉලුම නාද වාදේ දැකලා පෙර වැරදිත් ගණන් බලලා දූෂණ මර්දනෙන් බැහැලා. Makia Remix. Yeah. හඳ හනේ නිංජ ග්‍රහයෝ කච්ච වෙලා දැන් ඒක මං එන්නේ භීෂණ බොරු හීන වලට මත් වෙලා නෙමෙයි යාළු මං ඉන්නේ මීටර උන් බලාගෙන මුගේ නාට්‍ය දැකලා රත් වෙලා මගේ නහර වපසි පටන් ගලදි පහළ මම ආව කලගෙන වහල ගත්ත මම සෙල්ලමේ ගැට්ට කඩලා තව්ව ලොකු කරලා කට කැපුවා ඇත්ත විතරයි කියලා බොරුව ලොකු කරලා උන් රඟන්නේ කොල්ලන්ට කෙල්ලන්ට බොරු කරලා මම උඹලගේ ලොකුම අපලේ උඹලා අපිව තොරු කරලා මම ගණිනවා 100ට උඹ දෙකට තුනට ගණිද්දි ඔය තෝරු මෝරු කවුරු පදිරි වැල්ල සරට වදිද්දි ඒ කියන්නේ ඔය කවුරු පදිරි වම් පිටියට බහිද්දි ආයි කියන්න තොපි කවුරු පදිරි වම් පිටියට බහිද්දි දෙවියෝ දීපු දෙයක් නෑ හැමදේම ලැබුණේ අපායෙන් අපායෙන් මං ප්‍රධාන චරිතයක් දැන් කතාවේ ස්මෝකියෝ උඹලා අසුන මාතෘකාව කතා වෙන්න ඩොමේ නම් ඉල්ලන්නේ නම කියපන් මා බලන් ඉන්නේ සතා වෙන්න. අදාන ඕනේ නෑ. මුහුණ බලලා කියන්න අනාගතේ විරියන් වල තමයි සුපිරි වැන්ඩෝ ඉන්නේ. මෙහෙනේ පුතේ කළු නිකටනේ තාමත් වදන් පටන් ගත්තේ 2007 තාමත් ඉන්නේ කොළඹ රස්තියාදු තාලේ හෙතු මතේ. බොඩරේ කොල්ලෝ එකට නැමෙන කාට මත්මත් එකට. අද යදුන ඒ මල ඔතගෙන මම නම් ඉන්නේ සැපට. ලග්නේ කටක දේව ගණ සුබම අංකේ 4 අපල කාලේ ඉවරයි දැන් කවුද කරන්නේ නතර? ඕනම දෙයක් ඕනවට වඩා ඕනෙම නෑ ඕනෙම නෑ. දෝස්ති පිටිය සැප දැම්මට විඳ වදි කවුරු දෙන්නේ නෑ. බොරුවෙන් දුවන ලෝකේ මම නම් තාමත් ඇත්ත දැක්කේ නෑ. විසඳුමේ මුළු රටම බැහිලා විසඳුම කවුරු දන්නේ නෑ. මිනි මරු සෙල්ලම් හොරු ටික ඉන්නේ වෙස් වලන්. නීතිය ඇයි උඩ බලන් ලංකාව නම් විස්තරම්. පේලි 16ක් මදි මට කියලා දෙන්න වෙලාව. ඊළඟ පාර දෙන්නේ පේලි 100ක් රස කතාව. ඉන්න කන්නේ කන්නේ බොන්නේ මොකටද හෙටා?. අව්ව පින්න බල නැතුව ඉන්න දෙනවා මල. රැව්ව නැව්ව හැම පාරම හැදුවා පන්දුව. කෙටි උඹ රැව්ව හැම එකගෙම හඳ අහනේ හෙලා. හඳ අහනේ හෙලා කඳ හඳ අහනේ හෙලා. හඳ අහනේ හෙලා කඳ හඳ අහනේ හෙලා. හඳ අහනේ හෙලා කඳ හඳ අහනේ හෙලා. රැව්ව නැව්ව හැම එකගෙම හඳ අහනේ හෙලා. අතක නළලේ කොටලා තියෙන්නේ හඳ අහනේ. කීකරු සප්පට බෙදාගෙන කන්නේ සවානේ. හේ දුන්නු පළමු වැඩ පං රැස් කද මේ පහනේ. සැප සැප බමම පදන්න මේ කුරානේ. හොළ අය බලයිද නැහුන්න නැහින්නේ. ප්‍රේම තන හසර ඇයි හුත්ත වහින්නේ. පදනම සැර තමා දැන් ගිනියට වහින්නේ. ඊරිසියාව ආඩම්බර දෙකයි තොට ගහන්නේ. ද පප පකද බලන්නේ ගේමද ඉල්ලන්නේ මහා උවේ දන්න දසනයා. තොටිල්ලේ නල්ලවන්නේ හෙට වෙඩි පොස අල සුදු කොඩි උස්සන්නේ. ඔය කවුරු කවුරු අහගන්නේ පදනම බෙදන්නේ එකම හැන්දේ මාර වැඟට ගන්නේ. කටින්නේ මේ හොත අපේ වැඩ අපි ටයිම් බකට් කළා පදනම පරම දෙන් දෙන්න එපා ලයින්. සුද මම අම්මගේ හැටි චුටි පුතා. Welcome වැල්ලට අහගන්න රස කතා. පාටි ඇදලා ඉන්නේ නම් නමුත් මම සතා. සත්‍ය සත්‍ය මොකෝ සත්‍ය දැම්මොත් සත්‍යෙ අපේ පැත්තේ පැත්තක් නැතේ අත ගත්තොත් වන්නේ වල්ලන වද පොළඹව වැල්ලේ. මේකයි රටාව ගැලවිල්ල නැතත් ඉන්න බෑ ලෝකේ. ගොඩ පැසු තාත්තල් තමා කොල්ලෝ බෝ වෙන රෝගේ. ගහය මාරු කරා මීටර් පන්නන් ඉන්නේ බයිකේ. උඹලා බොරුව දේවල් නෑ එන්නකන් ඉන්නේ වාරේ. ආවොත් අදාළම නෑ සෙල්ලමේ ඉන්න චාටර් චරිත ගණන් ගන්නෙ නෑ. කවුරු ගේමක් නෑ. පදනම එක්ක ආවේ කල්ලිය දැන් නම් ලේසි වෙන්නේ නෑ. ලාමක පැටව් ටික ඉන්න පාඩුවේ උඹලා ලොවෙත් නෑ. ළඟට එන්න බෑ බෝඩර් කැප්පේ. මොත්තේ දාපු ඡන්ද මීටර ඉන්න ළඟදිම කැප්පේ. සුස්ති ලෝකේ ඉන්නේ යන්නේ පුරුදු අපේ. මිනිහක් දැල්ල පවන පැහැදිලි සත ඉන්නේ පටේ. කොල්ල පහක් කියලා දිග දාලා එතුව පන්දම. ඔය එක නෙමෙයි 20ක් කර නැහැ බැම්මට. ඉනු පළවෙනි අට පාස් කරේ සුස්ති මල්ලියට. කවුදකින්ද වැඩක් නෑ සීන් එක දැම්මොත් හවුලට. ජීවිතේ භාගයක් එවුනේ ඇතුලේ ඒක අස පාගන තර. වට තැටි ලං කර සැප දැම්මේ එක අවතර. මට පොල් කෙඳි මලේ ඒ කාලේ මා කොල්ල පහ කාලේ තිබ්බේ චතු වගේ පාරේ. IRC පස්සේ 54 ගහලා සිරි බර මහර පිල්ලි ගත්තේ මල් මාල දාලා. බොරු පඩ නෑ ගැහුවේ ලෝකල් දෙක එකට තියලා. උඹලා එහෙම ගැහුවොත් ජබර කලන්තේ කබරේ දාලා. උඹ තට්ටේ දැක්කේ හුත්තෝ මම 97. උඹ දඟ කළේ උඹලගේ අම්මගේ අතේ. අතේ සතේ නැතත් චතුව රැංගෝ කොළඹ වටේ. ජංගල් එන ඕන කෙරෙට් එක එල්ල අරලා පුකේ. කන්නේ කන්නේ බොන්නේ මොකටද හෙලා? අව්ව පින්න බල නැතුව ඉන්න දෙනවා මල. රැව්ව නැව්ව හැම පාරම හැදුවා පන්දුව. කෙටි උඹ රැව්ව හැම එකගෙම හඳ අහනේ හෙලා. හඳ අහනේ හෙලා කඳ හඳ අහනේ හෙලා. හඳ අහනේ හෙලා කඳ හඳ අහනේ හෙලා. හඳ අහනේ හෙලා කඳ හඳ අහනේ හෙලා. රැව්ව නැව්ව හැම එකගෙම හඳ අහනේ හෙලා. ලේ මහිලා මම මගේ මොරටුව ගම බොලගේ වැදි හබ අහකට බලපන් මගේ පිළ හඳහන බලා දෙමි මම ග්‍රහ බලාපල සුප්ප රස්තියාදු පදනමේ උණ වත්ත පතේ මම බලනෝ පිටවා පංගිල්ලා නම් බල කුඹල මාළුව බොගේ ගඳ ගහනා මේ රැප් වගේ නු ළඟ බේරේ ඇල මදකෙමු නම වල්ලාලි හට ඔරොත්තු නෑ දම් වැල ඇත්ත පදිරි නෑනේ යකඩයා වගේ මරපන් කඩවල රැල්ලට වගේ නොව ගැම්මට යමි වතු දීගමු හිරගෙට හඳහනේ හැටියට පත් වෙලා පදනම මූලාසනයට ශරීරය අප වැදම ලියා ගන්නවා පිලාව ඇප ඊට වලියට නහිනා හුප්පික පුතාලා හැංගිලා පාලගෙට ඇගේ වයිබ්‍රේට් චිත්‍ර පාට වගේ නොව මගේ වයිබ්‍රේට් ISIS දුවනවා පුටි ගහලා ගැහුවා වගේ හැමදාම මොරටුවේ විවි ගමි විවි ගානේ ගැලවෙනු නෑ මට දීපම් පූජා මම වෙමි දේවරුවේ අපෙන් ආලා ලින්දෙන් ආලා ලින්ද කෝ දැන් ආයේ ආනවා හටෙන් ආලා චිල්ල බලලා හිල්ලා දුන්නම අත්තේ ගන්න බලලා ඇතිනේ හම්මුදාවෙන් අල්ලි මංකඩ වැඩ දානවා මට බැන්නම දඟ දාන හයි මූලේ ගිල්ලා මානවා. විදියට ඇඳගෙන කාගෙන බීගෙන නෑ වීගෙන දීගෙන පීනලා පීනලා නරවලෙන් එළියට බේරිලා ආවෙඩෝ කිමි දීගෙන දවසම ඉඳගෙන ගාගෙන සෝසිය කළුවර වෙනකන් ඉන්නේ නෑ ගෝසිය ආඩම්බර ප්‍රාන්තය රසව නාසිය රුක්ෂ ජීවිත රණි මම ඉපදේ දුප්පත් නෑ ලොවෙතා හිල්බා ගොඩ රේ කොළ නෑ සිල්ගා තරෙත් කියන්නම් කවුද කවුද උන් කවුද නගින්නේ කොළ නැති ගස් සිලිපිට ගැව්වට ලේසර් වක් දැන් නෑ ලොවෙතා ඇතර ෆිට් එක දෙන්න නෑ පාටට ෆිට් එක බොක්කර සප් එක සත්‍යෙර නෙමෙඩෝ අතිකරු වැටට ඩොට් එක දාගෙන කැපුවට කට් එක පැත්තට පැනගෙන වත්තර හේතු කර ගැට්ටට මූන්ට සියලුම යකඩ පත්තු කර නැට්ටට ඇස් දෙක ඉල්ලා දෙන්න මගේ සාක්කු දෙක ඉල්ලනවා සල්ලි බෑගෙන කෙලගෙන රකගෙන ඉන්න අපි මෝටරේ ඉන්න මල්ලි සීතල වැරද්ද වෙන්න බීෆ්ට ප්‍රාන්තේ මීටරෙ එද්දි මේ කිරි වගේ දුම ඇතුලේ පේන්නේ විසවට විශේෂ දෙද්දි පෝලේ වැස්සෝ කොහොම කරගෙන අංකෙන් අංකල වෙන්න කොහොමද පෝලේ කලුයි බෝල බෝල පෙන්නන මොර රෙදි බුර බොස් ආදර සිත පොතේ මගේ හදාන ආදර කණි වෙන හඳුන් හරහා අඩබර ඉන්නතර දැක්ක මගේ ගෝස්තිය ආඩම්බර ඉදිරිපත් වෙලා උග පදනම. උඩට වාර ක්‍රම සෙල්ලම සැට රැල්ල වචන තිය ඇල්ල බවුන්සින් කැරැල්ල වේලුරු තුවාලේ වැදගත් පාඩම වෙයි කැරැල්ල රැරට මෙල්ල හින්දුව මට නම් ගිනි දැල්ල හදවත් කිල්ලු වචනෙන් සල්ලු දුන්නු යාළුවෝ වැහිලා හිරගෙට ළඟින් උන්නු පටන් ගන්නෙ. නවස්. වෙන්න එපා හරස් කොළඹ මිනි මස් ගන්න ඩෝ අදින්න චරස්. පොලිසියම පල්ලෝ පල්ලි ගන්නේ කර්ම යෝගෙන්. කරපුවට පල්ලේ උසාවි නියෝගෙන්. උන් තමා කරන්නේ ඇති නැති ඩිමාන්ඩ්. කොල්ලන්ට ෂෝක් කෙනෙකුව බඩු රිමාන්ඩ්. කැරියෙක් නම් ඩිම් වචනේ බෙල්ල උඩින්. වචන රත්තරන් කරලා මිනි රඳුරින්. පිපෙන්නේ පෙන්න ගෑස් සෝඩා කඩන්නේ ටොනික්. ගේම කර පිට කවුද සෙල්ලමේ සෝනික්. වෙච්ච සිද්ධි කර්ම පල්ල දෙන්නේ දවස්. කාලය ගෙවිලා තවත් එනවා අවස්. කාලය මවාපු මද පේලි වෙනස් වෙච්ච දේවල් දරා ගන්න බැරි උන් වෙලා දුරස්. වෙච්ච සිද්ධි කර්ම පල්ල දෙන්නේ දවස්. කාලය ගෙවිලා තවත් එනවා අවස්. කාලය මවාපු මද පේලි වෙනස් වෙච්ච දේවල් දරා ගන්න බැරි උන් වෙලා දුරස්. පොඩි එකට තඩ බලන් ඉන්නේ මාට්ටුව මැනලා ඉවර ඈ තුන්ෙන් කැරටුව බට තැටි මත උන් ගිය වැටි වැටි ඇස උඩු සුදු කුඩ හිටියෙම හැටි පාඩුවේ ගමන යන්න හරි පාරෙන් සුව වෙන්න නැති වෙන ඔළුව විකාරෙන් වද හද පතුලට හරි ආකාරෙන් නොබරන් එක දිගේ පප පැත්තේ පාරෙන් මේක තමයි කාකි සූට් වල අද සිද්ධි තිර රචකයෝ නිදි පිටපත ලියද්දි වීරයෝ නිවැරදි දුෂ්ටයා මැරෙද්දි හංගපු ආයුධ පෙන්නන්න යද්දි අති නඩු දාන්න මරුනේ ලංකාව දැනෙටෝ සමාව රැපේ දෙන්නේ ගේම නෑ එකෙක් ඇරිලා බැලුවාම නෙම්ම පාරේ අල්ලයිද මාව. වෙච්ච සිද්ධි කර්ම පල්ල දෙන්නේ දවස්. කාලය ගෙවිලා තවත් එනවා අවස්. කාලය මවාපු මද පේලි වෙනස් වෙච්ච දේවල් දරා ගන්න බැරි උන් වෙලා දුරස්. වෙච්ච සිද්ධි කර්ම පල්ල දෙන්නේ දවස්. කාලය ගෙවිලා තවත් එනවා අවස්. කාලය මවාපු මද පේලි වෙනස් වෙච්ච දේවල් දරා ගන්න බැරි උන් වෙලා දුරස්..